දරුවනේ. ඔන්න අදත් වීඩියෝ එකක් අරගෙන ආවා ඔයාලගේ තොල් ලස්සනම ලස්සන රෝස පහයකට හරවගන්න ගෙදරදීම ඉතාම ලේසියෙන් අඩු මුදලකින් හදාගන්න පුළුවන් ලිප් බාම් එකක් ගැන. ඉතින් මේ වීඩියෝ එකේ පෙන්වන විදිහට ඔයාලට මේක හදාගන්න ඇලෝවේරා ජෙල් එක, බීට්රූට් ගෙඩියක් සහ විටමින් E කරලක් අවශ්‍ය වෙනවා. අපි මුලින්ම බීට්රූට් ගෙඩිය හොඳින් සුද්ධ කරගන්න ඕනේ. ඊට පස්සේ අපිට පුළුවන් බීට්රූට් ගෙඩියෙන් භාගයක් හොඳට ග්‍රේට් කරගෙන ඒකෙන් යුෂ අරගන්න. ඔයාලට ඇලෝවේරා ජෙල් එක හොයාගන්න පුළුවන් නම් මේ ලිප් බාම් එක ගොඩක් කල් තියාගෙන පාවිච්චි කරන්න පුළුවන්. ෆ්‍රෙෂ් කෝමාරිකා වලින් හදනවා නම් ඔයාලට එදිනෙදා පාවිච්චි කරන්න ඒක එදිනෙදාම හදන්න වෙනවා. මොකද ෆ්‍රෙෂ් කෝමාරිකා පොඩ්ඩක් ටිකක් කල් තියාගන්නකොට ඒකෙන් එන ගඳ නිසා ඒක අපිට පොඩ්ඩක් ඇප්ලයි කරන්න අමාරුයි. අනික ඒකේ කාට පිපෙනවා. ඔයාලට රුපියල් 430ක වගේ මුදලකට ඇලෝවේරා ජෙල් එකක් අරගෙන තියාගන්න පුළුවන්. මේ ඇලෝවේරා ජෙල් ඇත්තටම අපිට ගොඩක් දේවල් වලට භාවිතා කරන්න පුළුවන් නිසා ඇත්තට මේක අරන් තියාගන්න එක ඔයාලට ගොඩක් වටිනවා. ඔයාලට පුළුවන් බීට්රූට් ටික හොඳින් ග්‍රේට් කරගත්තට පස්සේ පෙරණයක් ආධාරයෙන් හොඳින් මේකේ යුෂ ටික අඹරලා වගේ ඔයාලට ගන්න පුළුවන්. හැබැයි ඔයාලට ගෙදර ග්‍රයින්ඩර් එකක් තියෙනවා නම් මේක ඒ වෙලාවේදී ග්‍රයින්ඩර් එකට දාන්න. මම හැමෝටම ග්‍රයින්ඩර් එකක් නැති නිසා මම මේ විදිහට පෙරණ එකකින් පෙරා ගන්න විදිය තමයි පෙන්වන්නේ. ඔයාලට පුළුවන් මේක හොඳින් මේකේ යුෂ ටික එනකම් හොඳින් පොඩි කරගන්න. එතකොට මෙන්න මේ වගේ යුෂ ටික ගන්න පුළුවන්. එතකොට ග්‍රයින්ඩ් කරගත්ත අයත් අනිවාර්යයෙන්ම කෑලි හිටින් නැති වෙන්න යුෂ ටික පෙරලා තමයි ගන්න ඕනේ. දැන් අපි බලමු කොහොමද අපි ලිප් බාම් එක හදාගන්නේ කියලා. මුලින්ම ඇලෝවේරා ජෙල් එකෙන් මේස හැන්දක ප්‍රමාණයක් එකතු කරගන්න ඕනේ. ඇලෝවේරා ෆ්‍රෙෂ් පාවිච්චි කරන අය මේ වෙලාවේදී ඒක හොඳට පේස්ට් එකක් විදිහට හදාගෙන මේකට එකතු කරගන්න. ඔයාලා මතක තියාගන්න ඇලෝවේරා ෆ්‍රෙෂ් පාවිච්චි කරනවා නම් එදා යූස් කරලා ඒක ඉවර කරන්න ඕනේ. ඊට පස්සේ විටමින් E කරලක ප්‍රමාණයක් දාන්න ඕනේ. මම මේ හදාගන්න එක ඔයාලට සතියක් වගේ පාවිච්චි කරන්න පුළුවන්. මේක අපිට රාත්‍රී කාලේදී ඇප්ලයි කරලා නිදා ගන්න පුළුවන් නම් ගොඩාක් හොඳ ප්‍රතිඵල සතියකින් වගේ ඉක්මනින්ම ලබා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේක ගැහණු පිරිමි ભેදයක් නැහැ. පිරිමියටත් මේක පාවිච්චි කරන්න පුළුවන්. එතකොට ඔයගලගේ කළු වෙලා තියෙන තොල් ඉක්මනින්ම රෝස පැහැයට හරව ගන්න පුළුවන්. ඇලෝවේරා ජෙල් එකට විටමින් E කරලා එකතු කරලා මෙන්න මේ වගේ පේස්ට් එකක් යන විදිහට හොඳින් මිශ්‍ර කරගන්න ඕනේ. ඔයාලට හදාගන්න ඕන ප්‍රමාණයට ඔයාලා ඇලෝවේරා එකතු කරගන්න. මම ජෙල් එකෙන් තව චුට්ටක් දානවා. මට තව පොඩ්ඩක් වැඩිපුර ඕන වෙන නිසා. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඔයාලගේ බීට්‍රූට් යුෂ ටිකෙන් පොඩ්ඩක් එකතු කරගන්න. මගේ ඉතින් චුට්ටක් වැඩිපුර වැටෙනවා. ඒක නිසා මේක පේස්ට් ගතිය නැතුව පොඩ්ඩක් දියාරු වෙනවා. ඒක නිසා මම අන්තිමට මේකට වැස්ලින් පෙට්‍රෝලියම් ජෙල් එකෙන් ටිකක් එකතු කරගත්තා. ඔයාලට පුළුවන් නම් පොඩි හැන්දක් අරගෙන බීට්රූට් බිඳුව එකතු කරලා මේක හදාගන්න. එතකොට ඔයගලන්ට ලිප් බාම් එකක් වගේම මේක ගන්න පුළුවන්. මේක හදාගත්තට පස්සේ ඔයාලට පුළුවන් රාත්‍රී කාලයේදී හොඳින් බ්‍රෂ් එකෙන් තොල් එක මුලින්ම බ්‍රෂ් කරගන්න ඕනේ. ඒකෙන් ඔයාගේ මැරුණු සෛල ඉවත් කරගන්න පුළුවන් ඕගොල්ලන්ට. ඊට පස්සේ තමයි මේක ඇප්ලයි කරන්න ඕනේ. ඔයාලට රාත්‍රී කාලයේදී මේක ඇප්ලයි කරන්න අමාරු නම් උදේට පාවිච්චි කරන්නත් පුළුවන්. ඒක කිසි ගැටලුවක් නැහැ. ඔයාලා මේක ඇප්ලයි කරලා මතකතුව පැය දෙකක්වත් අඩුම තියන්න ඕනේ. ඔයාලට රැට නිදා ගන්නවා නම් මේක තියාගෙන ඒකත් ගොඩක් හොඳයි. ඇත්තටම කඩෙන් ගන්න ලිප් බාම් එකකට වඩා අපි මේ ගෙදර අඩු මුදලකින් හදාගන්න ලිප් බාම් එකෙන් ඉක්මනින්ම ප්‍රතිඵල ගන්න පුළුවන්. මොකද මේකේ කිසිම අඩංගු වෙන්නේ නැහැ අපිට සිරුරට අහිත කර දෙයක්. ඒක නිසා බය නැතුව ඕනම කෙනෙක්ට මේක ඇප්ලයි කරන්නත් පුළුවන්. ඊට පස්සේ පිරිසිදු මේ වගේ පොඩි ඩප්පියකට දාලා ඔයාලට මේක අරන් තියාගන්න පුළුවන්. ඔයාලට පෙට්‍රෝලියම් ජෙල් ඇඩ් කරන්න පුළුවන් නම් මේක ඔයගොල්ලන් මතක තියාගන්න. ඔයගොල්ලන් භාවිතා කරන භාජනයට දාලා මේක ඩබල් බොයිල් කරගන්න. ඒ කියන්නේ උතුරන වතුර එකක් උඩින් මේක තියන්න. එතකොට ඔයගොල්ලන්ගේ පෙට්‍රෝලියම් ජෙල් එක හොඳින් දිය වෙනවා. මේ වීඩියෝ එක වැදගත් කියලා හිතෙනවා නම් අපිට ලයික් එකක් දාන්න. අපේ channel එක subscribe කරලා තියාගන්න. ඔයාලගේ යාළුවොත් එක්කත් මේ වීඩියෝ එක share කරන්න. අදට ගිහින් එන්නම්. සුබ දවසක්.